ආයිබෝවන් දරුවනි අද ඔයගොල්ලන්ට මම ගෙනින්නේ අපේ රටේ තිබ්බ ස්වයංපෝෂිත ආර්ථිකය බිඳවට්ටලා වැටුනේ වට්ටලා අපේ රට වාණිජ භෝග මත පදනම් වෙච්ච ආනයන අපනයන ආර්ථික ක්‍රමයක් බවට අපේ රට පරිවර්තන වීම කියන මාතෘකාව යටතේ ඔයගොල්ලන්ට යම් හඳුන්වා දීමක් කරන්න යන්නේ අපේ සිංහල රජ කාලේ අපේ රටේ වෙළඳාම තිබ්බා අභ්‍යන්තර බාහිර වශයෙන් වෙළඳාම තිබ්බා. හැබැයි එදා අපේ සමාජය පිටින් කිසිම දෙයක් ගන්නේ නැතුව ස්වයංපෝෂිත සමාජයක්. ඒ කියන්නේ රටට අවශ්‍ය කරන හැමදේම රට තුළ නිෂ්පාදනය කරා. බොහෝ විට පිට රටින් ගෙන්නුවේ රටේ යම් ප්‍රභූවරුන්ට අවශ්‍ය කරන භාණ්ඩ ස්වල්පයක් පමණයි. ඒ වගේම අපේ රට සාහලින් ස්වයංපෝෂිත පිච්ච රාජ්‍යයකට තමයි තිබුණේ. ගොවියෝ Tamanට අවශ්‍ය කරන ආහාර තමම නිෂ්පාදනය කළා. ඒක වෙළඳපොළ අරමුණු කරගෙන නෙමෙයි. Tamanගේ පාරිභෝජනය සඳහා. ඊළඟට යකඩ කර්මාන්තය දුන්න නම් ශිල්පියෙක් ඒගොල්ලෝ තමන්ගේ ගමට ප්‍රදේශයට ඕන කරන අවශ්‍යතාවය අනුව ඒ දේ නිෂ්පාදනය කළා. මැටි වල නිෂ්පාදනය කළත් ඒ ගමට ප්‍රදේශයට රටට අවශ්‍ය කර නිෂ්පාදනය කළා. මේ නිසා අපිට පිටින් භාණ්ඩ ලබා ගැනීමකින් තොරව අපිට අපේ රටේ ආර්ථිකය මේ රට තුල පවත්වන්න පුළුවන් වුණා. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ පිටරටවල් එක්ක අපි කිසිම වෙළඳ ගනුදෙනුවක් කළේ නැති රාජ්‍යයක් කියන එක. වෙළඳ ගනුදෙනු කළා. හැබැයි නිශ්චිත භෝගයක් වල පිටරට යවලා මුදල් උපයලා අපිට අවශ්‍ය කරන දේවල් විශේෂයෙන් ආහාර භෝග ගේන ආර්ථික ක්‍රමයක් අපේ රට උදා කළේ 1833 පස්සේ මේ කොල්බ්රුක් යෝජනාවලින් පස්සේ ඉංග්‍රීසිකාරයෝ. ඊට කලින් අපේ රටේ තියෙන ස්වයංපෝෂිත ආර්ථික ක්‍රමයක්. ඈත අතීතයේ ගත්තොත් එහෙම අපේ රටේ අපනයනය කරපු වෙළඳ භාණ්ඩ රාශියක් තිබ්බා. ඒකක් තමයි කුරුඳු. තව තියෙනවා භෝග වලින් ගත්ත කුරුඳු. මේ කුරුඳු අපේ අය කුරුඳු වවන්න ගියේ නෑ. කැලේ වැවිච්ච කුරුඳු ගස් කපාගෙන සුද්ධ කරලා ඒ පුතු අරගෙන පිටරට එරුවා. අමුතුවෙන් කුරුඳු වවන්න කියලා උත්සාහ කළේ නෑ. මේ ඔය ලන්දේසි යුගයාවට පස්සේ තමයි ඒගොල්ලෝ කුරුඳු වවන්න පටන් ගත්තේ. වාණිජ භෝගයක් හිටියේ. ඒගොල්ලෝ ওই වර්තමාන කොළඹ කුරුඳු වත්ත කියන ප්‍රදේශයේ කුරුඳු වතු වැව්වා. ඒ වගේම කුරුඳු ගහක් විනාශ කිරීම, කපා දැමීම, මරණීය දඬුවම් ලැබියගේ වරදක් හිට සලකලා ඒගොල්ලෝ නීතිගත කරලා කුරුඳු බලය ආරක්ෂා කළා. මොකද ඒගොල්ලන්ට ලොකු ආදායමක් ගන්න පුළුවන් භෝගයක් නිසා. එහෙමුණයි කියලා ඒගොල්ලෝ ආදායමක් ලැබුවා කියලා අපේ රටේ මේ දේශීය පාරිභෝගික කෘෂි කර්මාන්තය ඒ යුගයේ විනාශුනේ නැහැ. අපේ ස්වයංපෝෂිත භාවය දිගටම තිබුණා. 1815 ඉංග්‍රීසිකාරයෝ අපේ රට අල්ලගන්න කොටත් තිබුණා. අල්ලගෙන කාලයක් ගත වෙන තාක්කල් ඒගොල්ලෝ අපේ චාරිත්‍රවලට සිරිත් වලට අපේ ගහවට ගහපු එක ඇත්ත. අපේ ස්වයංපෝෂිත ආර්ථිකය දිගටම ගියා. 1833 කොල්බ්රුක් ප්‍රශාස කරනත් එක තමයි සුද්දෝ මේ ඉංග්‍රීසිකාරයෝ මේ අපේ රටේ තිබ්බ ආනයන අපරණ කියන පද්ධතිය වෙනසක් කළේ. කලින් තිබ්බේ ස්වයංපෝෂිත ආර්ථිකයක්. ඊළඟට මේ සුද්දෝ ඉංග්‍රීසිකාරයෝ මේක ආනයන අපනයන ආර්ථිකයක් බවට පත් කළා. කොල්බ්රුක් යෝජනාව වලින් ඒකට අවශ්‍ය කරන පදනම නිර්මාණය කළා. ඒ වගේම මේ ඇති කර කොළු බලාපොරොත්තු වන වතු වවන්න අවශ්‍ය කරන ව්‍යාපාරිකෝ එංගලන්තෙන් එන්න ගත්තා. මේ කොල්බ්රුක් හඳුන්වා දුන් නිර්බාධ ආර්ථික ප්‍රතිශාස කරනත් එක්ක එංගලන්තේ හිටපු ව්‍යාපාරිකෝ මේ වතු වාන්න එන්න පටන් ගත්තා. ඒ වගේ වතු මිලදී ගත්තා. වතු මිලදී ගත්තේ මේ අපෙන් ගත්තේ අපිට සල්ලි දීලා නෙමෙයි ඉංග්‍රීසි ආණ්ඩුවට මුදල් කරලා තමයි ඒගොල්ලෝ ගත්තේ. අයිතිය ඔප්පු කරන්න බැරි ඉඩම් ඉංග්‍රීසි ආණ්ඩුව විසින් රාජසත්ත්ව කරලා ඒවා එංගලන්තෙන් ආපු ව්‍යාපාරික මහතුරුන්ට අටාම අඩු මුලකට මිනුම් ගස් පමණක් අය කරලා ලබා දුන්නා. ඒ විදිහට තමයි අපේ භූමිය එංගලන්තේ කා ව්‍යාපාරිකින්ට අයිති වුණේ. ඒ වගේම එදා මේ වතුවගා පටන් ගත්තට අපේ රටේ මිනිස්සු මේ වතුවල කුලී වැඩ කරන්න තරමට ආර්ථික වශයෙන් හෙම්බත් වෙලා හිටියේ නේ. ඒගොල්ලෝ ගම්මට්ටමේ ස්වයංපෝෂිතත්වයක හිටියේ. ඒ නිසා ඉංග්‍රීසිකාරන්ට සිද්ධ වුණා මේ වතුවල වැඩ කරන්න ඉන්දියාවෙන් කම්කරුවෝ ගේන්න. දැන් අද ද්‍රවිඩ ජාතික වතු කම්කරුවෝගෙන මේ පිරිසෙන් පැවතෙනයි. වතු කම්කරුවෝ ඉන්දියාවෙන් ගෙනාම අනේ අහිංසකේ මිනිස්සු රවට්ටගෙන දිව්‍ය ලෝකෙට එක් යනවා කියලා ඒගොල්ලෝ අපේ රට එක්ක නැහිලා ඒගොල්ලන්ගේ වතුවල ඉංග්‍රීසිගේ වතුවල වැඩ ගත්තා. අපේ මිනිස්සු ගියේ නෑ. ඊට අපේ මිනිස්සු ආර්ථික වශයෙන් ශක්තිමත් වෙලා හිටියේ. ස්වපොස්තත් එක්ක හිටියේ. අනුන්ගේ කුඩී වැඩ සුද්දා කුඩී වැඩ කරන්න අපේ මිනිස්සු ගියේ නෑ.
හැබැයි ක්‍රමයෙන් ඒක වෙනස් වුණා. ප්‍රමුඛ ඊට පස්සේ යන තත්ත්වයටපත් වුණා. සමහර අය වතු වවන තත්ත්වයටපත් වෙච්ච අය ඉන්නවා. විශේෂයෙන් පහත රට ප්‍රදේශවල පොල් වගාව බොහෝ විට අපේ දේශීය ව්‍යාපාරික තමයි කළේ. ඒ වගේම මුලින්ම මේ ඉංග්‍රීසිකාරයෝ අපේ රටේ හොවන්න පටන් ගත්තේ කෝපි වගාව. සුදා කෝපි වැව්වේ. කෝපි වගේ තාම සාර්ථක වුණා. කෝපි වගාව සාර්ථක වීම නිසා කෝපි වතු වැවිලිකාරයන් ඉල්ලීම් පරිදි තමයි ද්‍රවිඩ වතුකම් කරගෙන දුන්නේ. ඊළඟට මහා මාර්ග පද්ධතියක් හැදුවා. ඒ හැදෙන්නේ අපිට තියෙන ආදරේ නෙමෙයි. වතුවට අවශ්‍ය කරන පොහොර උපකරණ ගෙනියන්න. ඊළඟට නිෂ්පාදන කොළඹ තොටකට අපි කොළඹ වරාය දක්වා ගේන්න තමයි පාරවල් හැදුවේ. 1863 දෙනකොට මේ ඉංග්‍රීසි වැවිලිකාරයන්ගේ උනන්දුව නිසා අපේ රටට දුම්රිය සේවයක් බව ලබා දෙනවා. මේ අපේ රටේ සිංහල මිනිස්සු, අපේ දෙමළ මිනිස්සු, අපේ මුස්ලිම් මිනිස්සු, අපේ ශ්‍රී ලාංකිකයන් ආදරේ නෙමෙයි සුද්දා කෝච්චිය ගෙනාවේ. ඒගොල්ලන්ගේ වතු වලට අවශ්‍ය කරන දේවල් ප්‍රවාහනය කරන්න, නිෂ්පාදන ගෙනියන්න. ඒකට තමයි කෝච්චි අපේ රටට ගෙනාවේ. ඉතින් දුම්රියත් සංවර්ධනය වුණා. මහා මාර්ග සංවර්ධන පාලම් හැදුනා. ඉතින් මේ විදිහේ ආර්ථිකයක් ඒගොල්ලෝ ගොඩ නැගුවේ අපිට ආදරේ නෙමෙයි. අපේ ස්වයංපෝෂිත ආර්ථිකයට ඒගොල්ලන්ගේ සහායක් ලැබුණේ නැහැ. ඒගොල්ලෝ මෙතෙක් කල් තිබ්බ මේ ස්වයංපෝෂිත ආර්ථිකය වෙනුවට අපේ රට තුල වැවිලි භෝග මත පදනම් වෙච්ච ආර්ථිකය නිර්මාණය කළා. පස්සේ 1880 ගණන් වගේ කාලෙදී මේ කොළ රෝගයක් නිසා, විදිය රෝගයක් නිසා මේ කෝපවත් විනාශ වෙන්න පටන් ගත්තා. කෝපිවතු විනාශ වුණාම, විනාශ වෙන්න පටන් ගත්තාම අලුත් භෝගයක් හඳුනා දුන්නා. කොකෝවා සින්කෝනා වගේ භෝග. මේ භෝග අපේ රටේ එච්චර සාර්ථකුනේ නැහැ. සින්කෝනා වගේ සාර්ථකුනේ කියලා ආදායමක් ගන්න අමාරු වුණා. මොකද ඉල්ලුවට වඩා නිෂ්පාදනය වැඩි වීම නිසා. ඒ නිසා ඒ වගාව ලාභ උනේ නැහැ, පාඩුවක් උනේ. ඊළඟට ඉංග්‍රීසිකාරයෝ අලුත් භෝගයක් හඳුන්වා දුන්නා. මේ කලින් මේක ජේම්ස් ටේලර් කියන මහත්මයා මේ අපේ රටට හඳුන්වා දීලා තිබුණා. නමුත් විශාල වතු වශයෙන් ගන්න පටන් ගත්තේ ඊළඟට කෝපි වගාව. කෝපි වෙනුවට තේ වගාව. ලුල් කඳුරු වතුයයි මුලින් පටන් ගත්ත එක. පස්සේ මුළු උඩ රට පුරාම මේ මුළු උඩ රටම තේවත් අබ්බටපත් කළා. අද අපි ආඩම්බරික රන් පවුම් වතු කියලා සුද්දෝ අපේ රට ඇහිලා උන්ගේ තේවත්ත කියලා හිතාගෙන තේවවල ලොකු ආදායමක් ගත්තා. ඊළඟට පහත ප්‍රදේශවල අපේ දේශීය ව්‍යාපාරිකයෝ, ඉංග්‍රීසිකාරයෝ පොල් වැව්වා. ඊළඟට ඊට අතරමැදි ප්‍රදේශවල කළුතර, ගාල්ල, මාතර, ඒ වගේම කෑගල දිස්ත්‍රික්කයේ ප්‍රදේශවල ඒකට සූසු ලැටරයිට් පස්ස තියෙන ප්‍රදේශ බලලා ඒ ප්‍රදේශවල වැව්වා රබර් වගාව. ඒ නිසා තේ, පොල්, රබර් කියන මේ ප්‍රධාන භෝග තුන මත පදනම් වෙච්ච ආර්ථිකයක් සුද්ධ අපිට උරුම කළා නිදහස ලබා ගන්න අවස්ථාව වෙනකොට. ප්‍රධාන කාර්යක ධර්මපාලතුමායි දවසට කිව්වා රබර් කන්න පුළුවන්ද කියලා. විවේචනයක ඒවා හරි එක පැත්තෙන් අපේ රටේ බී වගාවට ඒ රැකවරණය දුන්නේ නැහැ. දේශීය භෝග වලට රැකවරණය දුන්නේ නැහැ. ඉංග්‍රීසිකාරයෝ වැඩිපුර උනන්දුනේ මේ ප්‍රධාන භෝග තුන වවලා මුදල් උපයලා ඒවයින් රට අවශ්‍ය කරන දේවල් පිට රටින් ගේන්න. මේක ඒගොල්ලන්ගේ අධිරාජ්‍යවාදී ප්‍රතිපත්තිය. ලාභ ගන්න එක. වතු වවලා නිෂ්පාදන බාන් පිට රට යවලා ලාභයක් උපයගෙන ඒ මුදලින් රට අවශ්‍ය කරන දේවල් ගෙනහලා විකුණන එක. දැන් මම තා උදාහරණ දෙන්න අපේ රට පිටි. දැන් සුද්දා මේ අනින්නේ නැහැ කපුරේදී. උගන්නේ ලෝමරේදී. ඒ කාලෙත් එහෙමයි. දැන් නැහැ විකල්ප ඇති. ඉතින් ඉන්දියාවේ තියෙනවා බොම්බේ, පුනේ, නාග්පුර වගේ ප්‍රදේශවල කපු වැව්වා. කපු වයන බවට එක මේ අතීතයේ අපේ රටේ තිබ්බ දෙයක්. අපේ ඉතිහාසය ගත්තාම අපේ විජය රජතුමා ගොඩ බහින්න කොටත් මේ කුවේණි කපු කටමින් හිටියේ. කපු නිකන් කටින් බැරි කපු වවන්න එපා. අපේ රටෙත් කපු තිබුණා. ඉන්දියාවෙත් කපු තිබුණා. කපු රෙදි ඇන්දා. අපේ රටෙත් එහෙමයි. ඉංග්‍රීසිකාරයෝ කපු වවලා විශාල වශයෙන් වතු වවලා ඒ කපු එංගලන්තෙට ගෙනිච්චා. සුද්දට දුමාන නෙමෙයි. ගෙනිහිල්ලා මේ ඉන්දියාවේ විශාල කර්මාන්තශාලාවල, ලංකෂර් වල තියෙන විශාල කර්මාන්තශාලාවල බලවේග පිහකම්මල් වල කපු රෙදි නිෂ්පාදනය කළා. ඒ රෙදි සුද්දයි වැන්දේ නැහැ. ඒවා නැවත ඉන්දියාවටම විකුණුවා. විකුණලා ලාභයක් ගත්තා. මේක තමයි අධිරාජ්‍යවාදී පිළිවෙත. ඔය දෙයම තමයි අපිටත් කළේ. අපේ භෝග පිටරට යවලා ආදායමක් උපයලා ඒකෙන් අපිට ඕන දේවල් ගෙනල්ලා ලාභයක් ඇති විකුණනවා. ඒ අතර අපේ දේශීය කර්මාන්තක විතන කඩාකප්පල් වෙන්න යවනවා. සිංහ රජ දවසේ මම නගා සිටවන්න අපේ රජවරු සෑහෙන උනන්දු වුණා.
ඒ උනන්දුවේ ප්‍රතිඵල තමයි අපේ රටේ දැනට තියෙනනේ බැව් 33000කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේ දේශීය කර්මාන්ත අපේ රටේ තිබුණා. මොකද රජ කාලේ අවිජාවිද හැදුවේ යකඩින් අවිජාවිද හැදුවේ පිට රටින් එනා නෙමෙයි. මේ කෘෂි යුද්ධයට ඕන කරන ඩමස්කස් කඩු හැදුවේ ලංකාවේ. අවශ්‍ය කරන ලෝහ නිෂ්පාදක ලංකාවේ. අපේ රටේ යකඩ උණු කරපු තාක්ෂණය අපිට තිබුණා. දේශීය කෘෂි කර්මාන්තයක් තිබුණා. මේ හැමදේම සුද්ධා වෙනස් කළා. කොටිම අපේ රටේ දේශීය සටන් සම්ප්‍රදායක් තිබුණා. අංගම් සටන් සම්ප්‍රදාය. ඒක පවා සුද්ධ තහනම් කළා. අංගම් ෆයිටර්ස්ලා සටන් ශිල්පීන්ට දුටුතර වෙඩි තියන කියලා නියෝග කළා. අංගම් මඩු තහනම් කළා. අපේ දේශීය සටන් සම්ප්‍රදාය ඒගොල්ලෝ විනාශ කළා දැම්ම. දැන් රහසිගතව තමයි ওই කාලේ පවත්වන්න ගියේ. ඒ නීති අදටත් වළංගුයි. සුද්ධ දාහු නීති අදටත් එහෙම යනවා. ඉතින් අපේ දේශීය දේවල් සුද්ධ අඩපණ කළා. ඒ වගේ කාර්ය නිෂ්පාදන කරන්න දුන්නේ නැහැ. අපේ රටේ ගොවිතැනට අවශ්‍ය කරන පොහොර ගහක් තිබුණා මී ගහ කියලා. මී ගහක විතර අවුරුදු 200ක් විතර ගත වෙනවා. සුද්ධ නියෝග කළ 818 ඒ කැරල්ලේදී මී ගස් කපන්න කියලා. දුටුතැන මී ගස් කපන්න කියලා. රජ කාලේ මී ගහ කපන්න තහනම් කළා තිබ්බේ. බෝගස් වලටත් වඩා වැඩි ආරක්ෂා මී ගහට දුන්නා. ජාතියේ පොහොර ගහ. මේ ගහ විනාශ කරන්න සුද්ධ කටයුතු කරේ. ඉතින් එතකොට අපේ රට උපක්‍රමශීලීව ආර්ථික වශයෙන් ඒගොල්ලෝ කඩාවැටලා ඒගොල්ලන්ට ඕන විදිහ ආර්ථිකයක් තමයි කොට නැගිනේ. දැන් 818 කැරලදී ඌව වෙල්ලස්සේ වෙල් ලක්ෂයක් තිබුණ ප්‍රදේශ එකම වෙල්ලයක් විදිහ උඩුබුම් බඩපත් කළා. ගව පට්ටි පිටින් විනාශ කළා. අපේ දේශීය කිරි කර්මාන්තය විනාශ කරන්න. අපේ පෝෂණ ශක්තිය නැති කරන්න. ඒ වගේ සමහර ඖෂධ වර්ග තියෙනවා. ඒවා මිනිස් ශරීරයට යම් ප්‍රමාණයක් ඕනේ. අපේ මිනිස්සුන්ට නම කිව්වොත් ඔය වැඩිපුර අර විශ්ව කරනවා. ඉතින් මේ සමහර ඖෂධ වර්ග පැලෑටි වර්ග ඒගොල්ලෝ තහනම් කළා නීතිය. හැබැයි ඒගොල්ලන්ගේ රටවල තහනම් ඉවත් කළා සුද්ධ ක්‍රමයට අදත් අපි තහනම් පවත්වාගෙන යනවා. නිෂ්පාදන 3000ක ඩිපාර්ට්මන්ට් කරන්න පුළුවන් එක්තරා ශාකයක් තියෙනවා. තෛලෝක ස්වර්ණපත්. අද අපේ රටේ නීතියෙන් තහනම්. ඖෂධ හදන්න හරි අයිට විතරක් යම් ප්‍රමාණයක් දෙනවා නීතියෙන් තහනම් කරලා තියෙනවා. සුද්ධයව තහනම් ඉවත් කරගෙන ඒගොල්ලන්ගේ රටේ කටයුතු කරනවා අපිට තහනම් කරලා තියෙනවා. ඒ වගේම 1562 මුල්ලේරියා වෙලෙසට අපි ජයග්‍රහණය කළා. ඒ ජයග්‍රහණය අවඥාවට ලක් කරන්න මුල්ලේරියා පිටවන මේගොල්ලෝ මානසික රෝහල. දැන් අපි කට්ටිය පිස්සකොටුව කියන්නේ මානසික රෝහල පිටවනවා. අර මුල්ලේරියා කියන මතක් වුණකොට අපිට සත්‍ය මතක් වෙන වලක් වෙලා පිස්සකොටුව මතක් වෙන්න තමයි ඒගොල්ලෝ ඒ ස්ථාන ස්ථාපිත කරන්නේ. ඒ වගේම 1848 කැරල්ල පරාජය කළා. අපි දිනුවේ නෑනේ. පරාජය කරපු ඉංග්‍රීසි පාලකයෝ මේ ඒකල්ට ආණ්ඩුකාර ටොරින්ටන් ආණ්ඩුකාරයා කොළඹ ප්‍රදේශයක් ලස්සනට අලුත් වැඩියා කළා. ඒ ප්‍රදේශේ නම දැම්මා ටොරින්ටන් චතුරස්‍රය කියලා. අතර ටොරින්ටන් චතුරස්‍රය කියනවා. කොළඹ පාරවල් ටික බලන්න. වුඩ් ප්ලේට්, ෆ්‍රොස්මන් ප්ලේස්, හැව්ලොක් ටවුන්. මේ ඔක්කොම මොනවද? සුද්දන්ගේ ආණ්ඩුකාරවරුන්ගේ නම්. අපි ඒවා තාම ලැජ්ජනතු දාගෙන ඉන්නවා. උවට දාන්න එපා. අප්පුහාමි, පරාක්‍රමබාහු, කපිල, නිශ්ශංක, විජේරත්න, ජේ.ආර්. ජයවර්ධන අපේ මිනිස්සුනේ. එහෙම වෙලා නැහැ. සුද්ධ හදපු උන්ගේ ආකෘතිම, උන්ගේ නම්ම, උන්ගේ ගම්ම අපි අද තාම ලැජ්ජනතු තියා ඉන්නවා. වෙනස් වෙන්න ඕන කාලේ ඇහිල්ලා තියෙනවා. සුද්ධෝ 1505 පෘතුගීසි කාර්යය ඉඳලා 1658 දක්වා උන් මේ රට කාලා විනාශ කරලා මේක හපේ කරලා තිබුණේ. 1658 ලන්දේසිකාරයෝ මුහුබඩ අල්ලගෙන උන් මේක වවා සුරා කෑවා. ඉංග්‍රීසිකාරයෝ ඊටත් වඩා කපටිව. 1796 දී උන් ක්‍රමවත් පාලනයක් කියන දේ හඳුන්වා දෙමින් ඊට උපක්‍රමශීලී ප්‍රජාතන්ත්‍රවාදී විදියට තම අවස්ථාවේදී අපේ ඔළුව අත කරලා ටොක් කරලා අපි ලව්ව වැඩ ගන්න සමත් වුණා. ඒ ක්‍රමෙම තමයි 1948 පස්සෙත් අපිත් කරපින්නගෙන යන්නේ. කිසි වෙනසක් වෙලා නැහැ. පෞල් කිහිපයක් විසින් අපේ රට ආණ්ඩු කරන තත්ත්වය තමයි මේ අපේ නිදහසෙන් පස්සේ කාලය තුල අපිට දකින්න තියෙන්නේ. මේ 2024 වයි කාලේ තමයි යම් වෙනසක් වුණේ. යම් වෙනසක්. තාම මේක හොඳ වුණා නරක වුණාද කියන කාලයක් නැහැ. මදි. නමුත් යම් වෙනසක් වඩපත් කරන්න පුළුවන් වුණේ මේ 2024 අවුරුද්දේ. ඉතින් හැම තිස්සෙම හැම විටම අධිරාජ්‍යවාදීන් කටයුතු කළේ අපේ දේශීය සම්පත් සූරා ගන්න. ඒගොල්ලන්ට අපේ සම්පෝෂිත ආර්ථිකය වැඩක් නැහැ. ඒක තිබ්බොත් අපි උන්ගේ බඩු ගන්න නැහැනේ. ඒ නිසා ඒගොල්ලෝ අපිව
ලොකු ආර්ථික උලක හිර කරලා තියෙනවා. ඉතින් අපේ රට තරම් සම්පත් තියෙන බුද්ධිමත් මිනිස්සු ඉන්න රටක් ලෝකෙ කොහෙවත් නැහැ. ඒකට අපේ උන් දන්නේ අපි බුද්ධිමත් කියලා. අපේ උන් හිතන්නේ අපි බුද්ධිමත් නැහැ කියලා. ලෝකේ පළවෙනි බුද්ධිමත් ජාති ඉස්සල්කාරයෝ. දෙවෙනි එක ප්‍රංශ, තුන්වෙනි එක අපි. හැබැයි අපි තුන්වෙනි බුද්ධිමත් කියලා අපේ මිනිස්සුවත් දන්නේ නැහැ. ඒ නිසා අපි දැනුවත් වෙන්න. ලෝකේ මුලින්ම ගුවන් යානේ හැදී අපි රයිට් කාර්යයට ඉස්සෙල්ලා 903 අපේ රාවණ රජතුමා පෙනිසිලින් හොයාගත්තේ යුරෝපකාරයෝ නෙමෙයි. අපේ දුට්ටගාමිනී අපේ දුටුගම් රජතුමා. මම කලින් වීඩියෝ එකත් ඔය කියලා ඇති. යුද්ධයට යන පුතුමා කිව්වා පුස්කෑම් ගෙනියන්න කියලා. පුස්කෑම් වල තියෙනවා පෙනිසිලින්. ඒ කාලේ ඊතලයක් ඇතුළත ඊතලය ඇදලා දාලා කැවුම් දෙකක් බඳිනවා. ප්‍රතිකාරය සුවපත් වෙනවා. අපේ මිනිස්සු වගන තියෙන. ඒ වගේ බෙන්ජමින් ෆ්‍රැන්ක්ලින් කියන විද්‍යාඥයා හදනවා අකුරු නිවාරණ යුරෝපේ. අපේ බාතිකා විසර එතුමා ඒ කාලේ අපි 3000ක් වලට හයි කරනවා අකුරු නිවාරණ. ඒකට කිව්වා වාජ්‍ය චුම්බටන කියලා මහාවාසිය තියලා පැහැදිලිව. සුද්දට කලින් අපි පොළොවට එත් කළා දාගැප් ටික. ඉතින් එහෙම තාක්ෂණය තියෙන જાතියක් අපි. ඔය මේ එක අවස්ථාවකදී අපේ මාදුරුවේ වේල්ල හදන්න පරිගණක තාක්ෂණයෙන් තීරණය කරන සුසුම තැන. ගුවන් චාරු පරකට සුසුම තැන. එතන කැනීම් කරනවා එතන අලුතෙන් වේල්ල හදන්න. කැනඩා ඉංජිනේරු තමයි කරන්නේ. එතකොට ඒගොල්ලන්ට හම්බ වෙනවා කලින් එතන තිබ්බ පැරණි වේලක නටබුන්. ඒ කියන්නේ පරිගණක තාක්ෂණය හා සමාන තාක්ෂණයක් එදා අපේ හෙළ මුතුන් මිත්තන්ට තිබුණා. නැත්තම් උතරම හදලා තියේ අපේ මිනිස්සු. ඉතින් ඒ නිසා ලෝකයේ කිසිම කෙනෙකුට නොදෙනි විය හැකි ලොකු තාක්ෂණයක් අපිට තිබුණා. අද ඒක නැහැ. ඇත්ත. ඒ වුණාට එදා හිටපු ඒ තාක්ෂණය දන්න මිනිස්සුන්ගෙන් පැවැතෙන අපි අද ඉන්නවා. අපේ ජානවල ලේවල ඒ උරුමයන් දුවනවා. පරම්පරා 14 නොලෙජ් එක යන්න පුළුවන් ඉස්සරහට. බටහිර විද්‍යාඥයෝමයි කියන්නේ. ඒ හින්දා අපේ ජානවල අපේ බුද්ධියව හැසගවිලා තියෙනවා. ඒවා මතු කරලා ගන්න විතරයි ඕනේ. ඒ වගේම ආර්ථිකව අපි නගා සිටවන්න ක්‍රම සහ විදි ඕන තරම් අපේ මේ රට තුල තියෙනවා. මොලේ පාවිච්චි කරලා මොලේ ආයෝජනය කරලා ඉරයි හඳයි පොළොව ආයෝජනය කරලා අපිට ලොකු ගමනක් යන්න පුළුවන්. නිදාස් ස්වෛරී ස්වාධීනාර්ථිකයට යන්න පුළුවන්. එහෙම කියලා අපි ජාත්‍යන්තරයෙන් ඈත් වුණොත් ඒක මොඩකම. ඒවා ක්‍රමානුකූලව ගලප ගන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් අපේ රජවරුත් එහෙම නෑතත් ඉතින්. දැන් අපේ හිටියා පළවෙනි විජයබාහු රජතුමා. එතුමාට තිබ්බ ලොකුම අභියෝගය මේ කණිතේ ප්‍රශ්න ඒවා තිබ්බේ නෑ එතුමයි කාලේ. කර්ම විප්ලවය වෙලා තිබ්බේ නෑනේ. එතුමාට තිබ්බ ලොකුම අභියෝගය චෝලයන්ගෙන් කොහොමද ගැලවෙන්නේ? ඉන්දියාවේ චෝල අධිරාජ්‍යය කොහොමද ගැලවෙන්නේ? ඒකට ගහන්න ඕනේ දේශපාලන පොයින්ට් එකක්. ගේමක් ගහන්න ඕනේ. එතුමා තමන්ගේ නංගි පාණ්ඩ්‍ය රජපාල කුමාරට විවාහ කළ දෙනා මිත්තා කුමරිය. එතන පාණ්ඩ්‍ය රජපාලේ අපි නෑය වෙනවා. එතකොට ඒක අපි ඉන්දියාව තුලම සොලියට ගහන්න කරන හයියක් බඩපත් වෙනවා. මොකද සොලින්ගේ සතුර තමයි පාණ්ඩ්‍ය. සතුරාගේ සතුර මිතුරා. ඔන්න දේශපාලන පොයින්ට්. ඊට වංගට රජතුමා පළවෙනි විජයබාහු රජුගේ කීර්ති විජයබාහු කුමාරයා රජතුමා කාලිංග දේශයේ තිලෝක සුන්දරී කුමාරිකා විවාහ කර ගන්නවා තමයි අගබිසව කර ගන්නවා. ඔන්න කාලිංග දේශයත් අපේ යාළුව නෑයෝ බාටපත් වෙනවා. යාළුව නෑයෝ බාටපත් වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් හැටියට සොලින් ගන්නවොත් සිංහල දේශය, කාලිංග දේශය, පාණ්ඩ්‍ය දේශය කියන මේ රටවල් තුන එක පෙළක් එක පෙරමුණක් හිට දැන් කටයුතු කළේ. ඒ නිසා චෝලයෝ තීරණය කරනවා කාලයකට අපි ලංකාවට ගහන්න බෑ කියලා. කාලිංග දේශයට ගෙව්වෙත් නෑ, පාණ්ඩ්‍ය දේශයට අපිට ගෙව්වෙත් නෑ. ඔන්න දේශපාලන පොයින්ට්. ඔන්න රජවරුන්ගේ බුද්ධිය. යදත්ත වගේ අවස්ථා තියෙනවා. දැන් මම අහලා තියෙනවා මම ඉගෙනගෙන තියෙනවා. ඔය දෙවන ලෝක යුද්ධ කාලේ. අපි දිරුපැත්ත හිටියට අපි නිකන් මේ පොඩි රටක් නේ. ඇත්ත කතාව ඕකනේ. ඉතින් එතෙන්දී අපේ රට වෙනු නියෝජනය කරන්න කියලා අපේ ජූනියර් ජනාධිපතිතුමා ජයවර්ධන මහත්තයා. ඒතර එතුමා ජනාධිපති නෙමෙයි. එතුමා නියෝජනය කරන්න කියලා හැමෝම රටම කිව්වේ ජපාන් දඬුවම් කරන්න කියලා. එතුමා ඉඳන් කිව්වා නහි වීරාණේ රාණි කියලා ගාතාව කියලා බුදුහාමුදුරු කියලා තියෙනවා වෛරේ සංසිඳෙන්නේ නැහැ. ඒ නිසා ජපානට සමාව විදමු කියලා යෝජනා කළා. ඒ යෝජනාව අනුමත වුණා එක්සත් ජාතික සංවිධානයේ. ඉතින් ජපානට සමාව ලැබුණා. ඊට ජපාන අපේ සදාකාලික මිත්‍රයෙක් වුණා. ඔන්න දේශපාලන ගේම් රජවරු කරපු වැඩ. ඔය වර්තමානට අතීතයට අනාගතයට දිගටම පොදි. දැන්ට වර්තමාන උදාහරණ තියෙනවා. ඔබ දන්න නිසා මම කියන්නේ නැහැ. ඒ වගේම මහජන චීනය සමූහාණ්ඩුව පිටුවාම ඒක පිළිගත්ත ලෝකේ රටවල් කිහිපය අතරින් මුලින්ම පිළිගත් රටවල් කියන අපේ රටත් එකක්. ඒ නිසා අපිට චීනය සදාකාලික මිතුරෙක් වෙලා තියෙනවා. ඒ වගේම අපේ හානි පරාක්‍රම බව රජතුමා
රට එක්සත් කිරීම ව්‍යාපාරේ චීන උදව් වරන් තියෙනවා. ඉතින් ඒව වර්තමානටත් පොදුයිනේ. දැනුත් එහෙම වෙනවනේ. ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා අපි ඉතිහාසය තුලින් දැනගෙන අපිට අපේ රට ජාතිය ගොඩනගා ගන්න. හොඳයි. නැවත පාඩමක් තුලින් හමුවනතුරු අයබෝවන්.